360 degrees YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අපේ ribbon embroidery වල second tutorial එක විදිහට අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ ribbon වලින් spider web roses මේ ආකාරයට තුන් විදිහකට කරගන්න විදිහ. ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා අඟල් භාගයේ Taman කැමති වර්ණයකින් ribbon shades වලින් ගන්න පුළුවන් නම් හොඳයි. අඟල් කාලේ කොළ පාට ribbon ඒ වගේම අඟල් භාගයේ ribbon වලට මැච් වෙන කලර් එකකින් කැරලි නූල් tapestry ඉන්දිකටු නිර්මාණය කිරීම සඳහා රෙදි කැබැල්ලක් රාමුවක් කතුරක් සහ මෝස්තරය ඇඳ ගැනීමට පැන්සලක් නිර්මාණය කරන්නට කලින් අපේ 360 degrees YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න bell icon එකත් click කළොත් ඔයාලට අපේ අලුත්ම notifications ලබා ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා tutorial එකේදී කරලා පෙන්නුවා වගේ මුලින්ම මේ විදිහට fabric එකට frame එක දාලා ඊට පස්සේ මෝස්තරේ ඇඳ ගන්න. මෙන්න මේ වගේ මෝස්තරයක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ කැරලි නූල අරගෙන මම කැරලි නූල දිග අරින විදිහත් ඔයාලට first tutorial එකේදී කියලා දුන්නා. මේ විදිහට tapestry ඉන්දිකටුවට කැරලි නූල දාගෙන කෙළවරින් ගැටයක් දමා ගන්න. දැන් ඔයාලට මේ පැත්තෙන් ඩිසයින් එක පේන විදිහට ඔයාලට පේනවා මේ රවුම කොටස් පහකට බෙදාගෙන තියෙනවා. දැන් අපි මේ කැරලි නූල් වලින් මේ කොටස් පහ වෙන් කරගන්න එක තමයි කරන්නේ. මේ රවුන්ඩ් තුනක් අපි ඇඳගෙන තියෙන්නේ රෝස මල් තුන ආකාරයකින් කරලා පෙන්නන්න. මේ විදිහට කෙළවරෙන් පටන් අරගෙන හැම වෙලේම මැද්දෙන් තමා ඉදිකටුව යටට ගහන්න ඕනේ. මේ විදිහටම මේ රවුන්ඩ් තුනේම මේ කොටස් පහ මේ විදිහට වෙන් කරගන්න ඕනේ. මම මේ පළවෙනි රවුම විතරක් ඔයාලට කියලා දෙනවා. ඊට පස්සේ රවුන්ඩ් එක මම ඉක්මනට කරලා පෙන්නන්නම්. මේක හරිම ලේසියෙන් කරගන්න පුළුවන්. හරි දැන් කොටස් පහම අපි වෙන් කරගත්තා. ඊට පස්සේ අපි එහා පැත්ත හරවලා මේ විදිහට චුට්ටක් ගැටයක් දාගන්න ඕනේ. එතකොට තමයි ඒක තදින් මැටීරියල් එකට අල්ලලා තියෙන්නේ. අපි මේ කරන්න යන මලම රඳා පවතින්නේ මේ නූල් මත. ඒ නිසා මේක හොඳට තදින් කරගන්න තරමට ඔයාලට ලස්සනට මල කරගන්න පුළුවන්. දැන් මම ඊළඟ රවුන්ඩ් එකේ මේ විදිහටම කරගන්නවා. ඒක මම ඉක්මනින් කරලා පෙන්නනවා. අපි දැන් රවුන්ඩ් තුනම ඒ විදිහට කැරලි නූල් වලින් මසාගෙන අවසానයි. ඊට පස්සේ ගැටේ දාගෙන අනවශ්‍ය නූල් ප්‍රමාණය කපා ගන්නවා. ඊට පස්සේ මම දැන් මේක මෝස්තරයක් විදිහට ඔයාලට කරන නිසා මම මේ වටේ ටිකක් මෝස්තරේ ඉත්ත වගේ ප්‍රදේශයන් මසන විදිහ ඔයාලට කියලා දෙන්නම්. මේක නිකම්ම මල් තුන විතරක් මට කියලා දෙන්න පුළුවන්. හැබැයි ඊට වඩා ලස්සනයි මේක මෝස්තරයක් විදිහට කරාම. ඒ නිසා මම මේකත් මහන විදිය කියලා දෙන්නම්. මේක දැන් අපි කරන්නේ දම්වැල් මැස්මෙන්. ඔයගොල්ලෝ දන්නව ඇති. නොදන්න කෙනෙක්ට මේක කරගන්න පුළුවන්. මේ විදිහට රිබන් එක උඩට අරගෙන ඉස්සරහට ඉදිකට්ට ගහලා රිබන් එක පටලවන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ ලූප් එකක් හැදෙනවා. ඒක මේ විදිහට තද කරලා අදින්න. නැවතත් මේ විදිහට ඉන්දිකටුව ඉස්සරහට ගත්තා. රිබන් එක ඉන්දිකටුව වටේ පැටලුවා. ඊට පස්සේ වටේට මේ විදිහට ලූප් එකක් එනවා. ඒක හොඳින් ඇදලා ගන්න. ඒක තමයි දම්වැල් මැස්ම. ඔයාලට ඒක ලේසියෙන් ඉගෙන ගන්නත් පුළුවන්. මේ විදිහට මම ඉක්මනට කරලා පෙන්නනවා. මොකද ගොඩක් ප්‍රමාණයක් කරන්න තියෙන නිසා.
අනිත් පැත්තත් ඒ විදිහටම කරගන්න. හරි අපි දැන් ඉත්ත මහගෙන ඉවරයි. දැන් අපි බලමු මල මහගන්නේ කොහොමද කියලා. ඒකට අඟල් භාගේ රිබන් එකක් ඉදිකටුවට දාගෙන මැදින් ගන්න මේ විදිහට උඩට. ඊට පස්සේ මම ඔයාලට කලින් ටියුටෝරියල් එකේදී කියලා දුන්නා ෆ්‍රෙන්ච් knot දාගන්න විදිහ. මෙතනදී අපිට ෆ්‍රෙන්ච් knot එකක් දාගන්න අවශ්‍යයි. Tamanට කැමති නම් එක ෆ්‍රෙන්ච් knot එකක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් දෙකක් හෝ තුනක් දමා ගන්නත් පුළුවන්. ඔයගොල්ලෝ ෆ්‍රෙන්ච් knot දාගන්න විදිහ ඔයාලා දන්නේ නැත්නම් මම ඔයාලට දැන් දකුණු පැත්තේ ඉහළින් අපේ කලින් ටියුටෝරියල් එකේ link එක දානවා. ඔයාලට ඒක බලලා ෆ්‍රෙන්ච් knot දාන විදිහත් ඉගෙන ගන්න පුළුවන්. ෆ්‍රෙන්ච් knot එක දාගත්තට පස්සේ මේ විදිහට වැඩිපුර තියෙන රිබන් ටික කපා ඉවත් කරගන්න. ඊට පස්සේ වෙනත් කලර් එකකින් එහෙම නැත්නම් වෙනත් ෂේඩ් එකකින් අඟල් භාග රිබන් එක දාගෙන කෙළවරින් මේ විදිහට ගැටයකුත් දාගන්න. මේ හැම දෙයක්ම කරන විදිහ මම ෆස්ට් ටියුටෝරියල් එකේදී ඔයාලට හොඳටම එක්ස්ප්ලেইন කරලා තියෙනවා. ඊට පස්සේ අර ෆ්‍රෙන්ච් knot එක ළඟින්ම අපි ඉදිකට්ටු උඩට ගන්නවා. ඊට පස්සේ දැන් අපි කැරලි නූල් වලින් මේ වගේ ඉරි පහක් මහගත්තානේ. අපි දැන් මේ රිබන් එක එකක් උඩින් එකක් යටින් මේ විදිහට එකක් කැර එකක් මේ රිබන් එක යවා ගන්න ඕනේ. උඩින් යටින් විදිහට එකක් කැර එකක් මේ විදිහට රිබන් එක මේ නූල් වටේ යවන්න ඕනේ. ඒ විදිහට නූල් අතරින් රිබන් එක යවා ගන්න ඕනේ එකක් ඇර එකක්. එක නූලක් යටින් ගත්තොත් දැන් මම මේ නූල යටින් ගත්තා. ඊළඟ නූල උඩින්. ඊට පස්සේ ආයි යටින් රිබන් එක ගත්තා. ආයි ඊළඟ එක අතහැරලා යටින්. ඒ වගේ දිගටම මේක තමයි ඔයාලට කරන්න තියෙන්නේ. මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ස්පයිඩර් වෙබ් රෝස් එක කොහොමටත් ලේසියෙන් කරගන්න පුළුවන්. මම අද ඔයාලට ක්‍රම 3කින් උගන්වන්නේ. ඒක වෙනස් විදිහකට කරගන්න උවමනා නිසා. මම දැන් ඉක්මනට මේක කරලා පෙන්නනවා. මේක ඔයාලට ලේසියෙන් කරගන්න පුළුවන්. මේ අපේ දෙවෙනි රිබන් ටියුටෝරියල් එක. ඒ නිසා අපි ටික ටික ලේසි ඒවා තමයි මුලින්ම ඔයාලට කියලා දෙන්නේ. ඉදිරියේදී මීට වඩා ඇඩ්වාන්ස් රිබන් පාඩම් අපි ඔයාලට කියලා දෙන්නම්. ඒ නිසා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න. අපේ රිබන් වගේම අනිත් හෑන්ඩ් ක්‍රාෆ්ට්ස් ටියුටෝරියල්ස් උත් අපි ඔයාලට දාන්නේ. ඔයාලා නිවස අලංකාරය කරගන්න මේවා යොදා ගන්න පුළුවන් වගේම මේ හැම දෙයක්ම ඔයාලට ස්වයං රැකියාවක් විදිහටත් භාවිතා කරන්න පුළුවන්. මේක උනත් ඔයාලට කුෂන් කොට්ටයක් මහලා මේ දේවල් කුෂන් කවර වලට යොදාගෙන විකුණ ගන්න පුළුවන්. එහෙම කරලා අමතර ආදායමක් ලබා ගන්නත් පුළුවන්. දැන් අපේ පළවෙනි ස්පයිඩර් වෙබ් රෝස් එක ඉවර වෙන්න ළඟයි. දැන් අන්තිමම පෙති කිහිපය තමයි අපි මේ මසමින් සිටින්නේ. අනිවාර්යෙන් මතක තියාගන්න මේ පෙති වටේ යවනකොට එකක් ඇර එකක් උඩින් සහ යටින් ගන්න. බැරි වෙලාවත් වැරදුනොත් මේ ඩිසයින් එක වෙනස් වෙනවා. හරි දැන් අපි ඉවර කරන්නයි යන්නේ. ඉවර කරනකොට අන්තිමටම තියෙන පෙතිය ළඟින් මේ විදිහට යටට ගහ ගන්න. දැන් මේ අන්තිම පෙත්ත ඉවර කළා. දැන් අපි රිබන් එක යටට ගහනවා. රිබන් එකත් ගන්නකොට චුට්ටක් දිගට ගන්න. මේ තියෙන්නේ අපි මැදට ෆ්‍රෙන්ච් knot එකක් දාලා හදාගත්ත ස්පයිඩර් වෙබ් රෝස් එක. දැන් මම ඊළඟට ඔයාලට කියලා දෙන්න යන්නේ සාමාන්‍යයෙන් කවුරුත් ඔයාලට කියලා දෙන නැත්නම් හැමෝම දන්න ස්පයිඩර් වෙබ් රෝස් එක. මෙතනදී අපි කරන්නේ මැදට කිසිම දෙයක් කරන්නේ නැතුව වටේට රිබන් එක යවන විදිහ. ඔයාලට මේකට අඟල් කාලේ රිබන් උනත් යූස් කරන්න පුළුවන්. හැබැයි අඟල් භාගි රිබන් එකක් ගත්තාම මේ මලට පිරිපුන් භාවයක් හම්බ වෙනවා.
ඉස්සෙල්ලා මල වගේම තමයි අපි ඉස්සෙල්ලා මල ෆ්‍රෙන්ච් knot එක ගාවින් මැදින්ම පටන් ගත්තා. මේකේ මුකුත් නැති නිසා කෙලින්ම මැදින් ඉදිකට්ට උඩට අරගෙන එකක් කැර එකක් නූලා වටේට මේ විදිහට රිබන් එක ඇද ගන්න. දැන් මේ මලත් මම ඉක්මනට කරලා පෙන්නුවා. ඔයගලන්ට ඒක දැන් දන්නවා. අපි මුල් එකේදී ඒක ඔයාලට පෙන්නුවා. දැන් තුන්වෙනි ස්පයිඩර් වෙබ් රෝස් එක විදිහට මම ඔයාලට උගන්වන්නම්. මේක ටිකක් වෙනස් ආකාරයේ ෆ්‍රෙන්ච් knot එකක්. අපි කලින් ෆ්‍රෙන්ච් knot එක කළේ ඉදිකටුව වටේ රිබන් එක ඔතලානේ. මේකේ අපි කරන්නේ මැදින් ඉදිකටුව මේ විදිහට ගසාගෙන ඉස්සරහට නිකන් නූල් ඇදීමක් කරනවා. මේ මම පෙන්නන විදිහට. ඉදිකට්ට රිබන් එක මැදින් ගහලා මේ විදිහට නූල් ඇදීමක් කරගන්නවා. තමන් කැමති ප්‍රමාණයක් තමන්ට මැද ප්‍රමාණය කොච්චර අවශ්‍යද කියන එක අනුව එහෙම ඉදිකට්ට නූල් ඇදලා ඊට පස්සේ ෆ්‍රෙන්ච් knot එක වගේම තමා යටට ඉදිකටුව ගසාගෙන රිබන් එක ඇද ගන්න. මම ටිකක් වැඩිපුර මේ විදිහට නූල් අදිනවා. එතකොට මැද ප්‍රමාණය ගොඩක් ලස්සනට එනවා. දැන් මේ විදිහට ඉදිකටු උඩට අරගෙන නැවතත් මේ විදිහට රෙද්ද යටට ගහ ගන්න. එහෙම ඇදගත්තාම ඔයාලට මේ වගේ මලේ මැද කොටසක් සාදා ගන්න පුළුවන්. මේකත් රිබන් එම්බ්‍රොයිඩර් වල එක මල් නිර්මාණයක් තමයි. ඔයාලට වෙන ඩිසයින් වලට මේක මලක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙදිත් අපි අනවශ්‍ය රිබන් ප්‍රමාණය කපලා නැවතත් වෙන පාටකින් රිබන් එකක් මේ විදිහට ඒ මැද කොටස ළඟින්ම උඩට අරගෙන අර වගේම කැරලි නූල හරහා ඉදිකටුව එකක් කැර එකක් මේ විදිහට යවා ගන්න. මල්පෙති සාදා ගැනීම සඳහා කැරලි නූල් එකක් කැර එකක් උඩින් සහ යටින් මේ විදිහට රිබන් එක යවා ගන්න. ඒකත් මම ඉක්මනින්ම කරලා පෙන්නනවා. ඔයාලට මේ නිර්මාණය සම්බන්ධව ගැටලුවක් ඇති වුණොත් පල්ලෙහෙන් අපිට කමෙන්ට් කරන්න. අපි හැකිතාක් ඉක්මනින් ඒවට රිප්ලයි කරන්න. මේ විදිහට තමා අපි ස්පයිඩර් වෙබ් රෝස් එක විදි 3කින් ඔයාලට කරලා පෙන්වුවේ. තාමත් ඉවර නෑ. ඊට පස්සේ මම ඇත්තටම ස්පයිඩර් වෙබ් රෝස් එක විතර නෙමෙයි ඊළඟට ඔයාලට කියලා දෙන්න හිතන් ඉන්නවා මේකට කොහොමද කොළ මසා ගන්න කියලා. මේක නිර්මාණයක් කරනකොට ඕගොල්ලන්ට මල් 3ම එකම නිර්මාණයේ යොදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෙන වෙන නිර්මාණ වලට මේ මල් 3 වෙන වෙන විදිහටත් භාවිතා කරන්න පුළුවන්. දැන් අපි මේ මලත් සාදා අවසానයි. අන්තිමේදී මේ විදිහට ඉදිකට්ට යටට ගසා ගන්නවා. මේ තියෙන්නේ අපි සාදා අවසන් කළ මල් 3 ආකාරයකින් කොහොමද පෙනෙන්නේ කියලා. දැන් අපි කොළ මසා ගන්නයි යන්නේ. දැන් මම මේ මසන්නේ කොළ. මම මේ ඔයාලට මෝස්තරය ගැන අයිඩියා එකක් ගන්න. කොහොමද මේ මෝස්තරය නිමා කරගන්නේ කියලා අයිඩියා එකක් ගන්න ඕනේ නිසා තමා ඔයාලට මේ කොළ මහන විදියත් කියලා දෙන්නේ. මේකට අපි කියන්නේ ෆර්න් ස්ටිච් කියලා. මේකත් ලේසියෙන්ම ඔයාලට බලාගත්තාම කරන්න පුළුවන්. ඉදිරියේදී මම බලාපොරොත්තු වෙනවා රිබන් වල එන මල් වෙනම ටියුටෝරියල් එකක් විදිහටත් කොළ වෙනම ටියුටෝරියල් එකක් විදිහටත් ඔයාලට කියලා දෙන්න. ඒ වෙලාවේදී මම මේ කොළ කොහොමද හරියටම කරන්නේ සහ ඊට වඩා විස්තරාත්මකව කරන විදිහ ඔයාලට කියලා දෙන්න. දැන්ට මම මේ මෝස්තරය ෆිල් කරගන්න තමා මේ කොළේ මසන්නේ. ඒකත් මම ඉක්මනටම ඔයාලට කරලා පෙන්නන්නම්. මේ ස්පයිඩර් වෙබ් රෝස් එක ඔයාලට කුෂන් කවර සඳහා, කොට්ට උර සඳහා,
ඒ වගේම පොඩි අයගේ ගවුම් වලට ඩිසයින්ස් වලටත් මේක ඔයාලට යූස් කරන්න පුළුවන්. මම මේ කොලේ මේ විදිහට හිමින් කරලා පෙන්වන්නේ ඔයාලට ඒක කොහොමද කරගන්න පුළුවන් විදිහ හරියටම ඉගෙන ගන්න පුළුවන් නිසා ඒක බලලා ඒක ඉගෙන ගන්න එක හරිම ලේසියි. දැන් මම ඊටු ටික ඉක්මනට කරලා පෙන්නන්නම්. මේ තමයි අපේ අවසන් නිර්මාණය. මේ තියෙන්නේ අපි බේසික් විදිහටම කරන ස්පයිඩර් වෙබ් රෝස් එක. ඊළඟට මේ තියෙන්නේ ෆ්‍රෙන්ච් නොට් එක යොදාගත්ත ස්පයිඩර් වෙබ් රෝස් එක. වෙනස්ම ආකාරයකින් ෆ්‍රෙන්ච් නොට් එකක් යොදාගත්ත ස්පයිඩර් වෙබ් රෝස් එක තමයි මේ තියෙන්නේ. අපි මේ වටේ ඉත්ත දම්වැල් මැස්මෙන් යොදාගත්තේ මේ මෝස්තරය තවත් අලංකාර කරගන්න. අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්මම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවන්ටත් බලා ගන්න, ෂෙයා කරන්න, පල්ලෙහාන් කමෙන්ට් කරන්න. අපි 360 degrees